අපි මුලින්ම බලමු පුතේ ශ්‍රී ලංකාවේ ජීවත් වෙන ජන වර්ග මොනවද කියලා. සිංහල, දෙමළ, මුස්ලිම්, බර්ගර්, ආදිවාසීන්. මෙන්න මේ ජන වර්ග අපේ පුංචි රටේ වාසය කරනවා. ඒ වගේම මේ ජන වර්ග වලට ආවේණික ඇඳුම් පැළඳුම් තියෙනවා. පුතේ දැන් අපි ඉගෙන ගන්නේ ඒ ඇඳුම් පැළඳුම් ගැන. සිංහල ජන වර්ගයේ පිරිමි අය ආර්ය සිංහල ඇඳුම අඳිනවා. සිංහල කාන්තාවන් ඔසරිය හා බෝරිච්චි අත් සහිත හැට්ටයක් අඳිනවා. දෙමළ ජන වර්ගයේ පිරිමි අය අඳින්නේ වේට්ටිය හා බැනියම. කාන්තාවන් සාරිය හා අත්දිග හැට්ටයක් අඳිනවා. මුස්ලිම් ජන වර්ගයේ පිරිමි අය ජුබ්බා ඇඳුම ඇඳලා තොප්පියක් පළඳිනවා. කාන්තාවන් හබායා ඇඳුම ඇඳලා ඉජාබ් පළඳනාව පළඳිනවා. බර්ගර් ජන වර්ගයේ පිරිමි අය අඳින්නේ පුතේ යුරෝපීය ඇඳුම. ඒ කියන්නේ ෂර්ට් එක, කලිසම, කෝට් එක. කාන්තාවන් යුරෝපීය ගවුම තමයි වැඩිපුරම අඳින්නේ. සමනලුන්ට අත්තටු දෙන පුංචි පැටවුන්ගේ සරසවිය. The Schoolmaster.